අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාටත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාටත් පිටිපස්සේ ඉඳලා මේ සියලු කටයුතු කරපු බැසිල් රාජපක්ෂ මැතිතුමාටත් විශේෂ ස්තුතියක් පිරිනමනවා. ජනතාවගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න කටයුතු කිරීම පිළිබඳ විවිධ මත තිබුණා, විවිධ ප්‍රශ්න තිබුණා, ඒවා විසඳගන්න පුළුවන්කම ලැබුණා. එක මේසෙක විශාල වශයෙන් රටේ ආර්ථික සංවර්ධනයක් නැතුව සුබසාධනයක් කරන්න බෑ. ඊට වැඩිය දර්ශනයක් අපි හදලා තියෙනවා, ඉදිරියට ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වෙන මාර්ගයක් ගන්න උවමනාවක් තිබුණෙත් නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට උවමනා වෙලා තිබුණේ මේ බලවේගයක එකට එක්කහුවෙන ඒක ඉතාමත්ම සාර්ථක වුණා. නොවැම්බර් මාසේ 16 වෙනිදා තමයි ඡන්දේ තියෙන්නේ. 17 වෙනිදා වෙයි ඡන්ද ප්‍රතිඵල නිකුත් වෙනකොට. නොවැම්බර් 18 වෙනිදා අපි කැවුම් කාලා, කිරිබත් කාලා අපි එදාට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති කරවලා කේක් ගෙඩි දෙකක් කපනවා. එකක් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වීමේ කේක් ගෙඩිය. ඊළඟට එදාම දිවුරුම් දෙන ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජ ජනරජයේ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාගේ උපන්දිනය. අන්න ඒ උපන්දිනය කේක් කපලා තමයි අග්‍රමාත්‍ය ධූරයේ දිවුරුම් දීම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඉස්සරහ කරන්නේ.